බඳින්න කලින් කෙල්ලගේ කටහඬ ලස්සනයි කියලා බැන්දට පස්සේ හැමදාම රෑට ඒකේ සින්දු කියන්න පටන් ගත්තම ඔව් නේ කනවා තෝ කනවා මරාගෙන කන වෙන. බොරුවට වර්ණනා කරන්න එපා මචං මේ නෑනේ. පස්සේ දුක් විඳින්න වෙනවා නිදා ගන්නවා. මගේ වේදනා. රෑ 12ට එකට දෙකට යානාවේ මත වැතිරි රති මෝලෙන් ඉන්න වෙලාවට ඔහොම සින්දුවක් කියනකොට වල් කමක්වත් එනවද කියා? ක්ෂණික බහිනවා. ක්ෂණික බහිනවා. අන්තිමට ඔහොමයි ඒවා විඳවන්නේ. කැත නම් කියපන් කැතයි. ජෝතියේ. ඉතින් කැතයි සින්දු කියද්දි. අයිත් කියන්නේ නේ. උඹලත් ඉතින් මොකක් හරි වර්ණනා කරලා ඉතින් දෙන්නනේ බලන් ඉන්නේ. උඹලට ඉනෝකක්ක වගේ ගේන්නම සෙට් වෙන්නේ. මට නම් මේක ලස්සනයි. වේලෙනවනේ මේ ටික ඇත්ත කියපන්. ඉනෝක වුණත් කමක් නැති ලෙවල් එකේ නේ.